ආයිබෝවන් කුකින් හිම්හානි YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මා හදන්න යන්නේ ලිපේ හදාගන්න පුළුවන් රසවත් මිනි පීසා. මේක කඩේ හැදෙන පීසා එක වගේම තමයි. මේක හදන්න ගොඩක් ලේසි. අපි එහෙනම් බලමු මේක හදන්න මොනවද ඕන කරන්න කියලා. අපි මුලින්ම බලමු පීසා ඩෝ එක හදන්න මොනවද ඕන කරන්න කියලා. මෙතන මම අරන් තියෙන පාන් පිටි කෝප්ප 3ක්, ඊස් තේ හැඳි 2ක්, යෝගට් එකක්, ඔයාලට කැමති යෝගට් වර්ගයක් අරගන්න පුළුවන්, මද උණුසුම් වතුර, සීනි මේස් හැඳි 2ක්. මුලින්ම අපි ඊස් ටික ඇට් කර ගමු. ඒකට මම මේ වගේ භාජනයකට ඊස් තේ හැඳි 2 එකතු කර ගන්නවා. මේකට මද රස්නේ වතුර කෝප භාගයක් එකතු කරලා හොඳින් කලම් කර ගන්න ඕන. ඒ වගේම මේකට සීනි මේස් හැඳි 2 එකතු කරලා හොඳින් කලම් කර ගන්නවා. මද රස්නේ වතුර කිව්වහම ගොඩක් ඇල්ලවත් නැති, ගොඩක් රස් නැති වතුර එකතු කර ගන්න ඕන. මම මේක විනාඩි 6ක් 7ක් විතර ඇට් වෙන්න තියෙනවා. අපි දැන් ඊළඟට පීසා ඩෝ එක හදාගමු. මේ වගේ භාජනයකට පාන් පිටි කෝප්ප 3 දාගෙන ඒකට තෙල් මේස් හැඳි 3ක් එකතු කර ගන්න. ඒකටම යෝගට් ටිකක් එකතු කර ගන්න. සීනි මේස් හැන්දක් හා ලුණු තේ හැන්දක් එකතු කරලා හොඳින් මිශ්‍ර කරගන්න ඕන. අපි කලින් හදාගත්ත ඊස් මිශ්‍රණයත් මේ පිටි මිශ්‍රණයටම දාලා හොඳින් මිශ්‍ර කරන්න ඕන. තෙත ගතිය මදි වගේ නම් මද උණුසුම් වතුර මේස හැන්දක් 2ක් දාලා හොඳින් ඩෝ එක අනාගන්න. දැන් අපි මේ මිශ්‍රණය ඩෝ එකක් විදිහට හොඳින් අනාගන්න ඕන. මේ ඩෝ එක අපේ අතේ ඇලෙන්නේ නැති පදම් වෙනකන් හොඳින් අනාගන්න ඕන. ඔයාලට මේ බෝල් එකේ අනාගන්න අමාරු නම් පිටි යහගත්ත ලෑල්ල එක අනාගන්න පුළුවන්. මේ ඩෝ එක විනාඩි 10ක් 15ක් විතර හොඳින් අනාගන්න ඕන. එතකොට තමයි අපේ ඩෝ එක හරිම පදම එන්නේ. අපි අනාගත්ත ඩෝ එකේ හරිම පදම ඇවිල්ලා තියෙන්නේ. මේ අනාගත්ත ඩෝ එක පැය 2-3ක් විතර ලන්ච් ෂීට් එකකින් වහලා හුලම් වදින්න නැති ස්ථානයකින් පිපෙන්න තියන්න ඕන. අපි දැන් පීසා සෝස් එක හදාගමු. අපිට පීසා සෝස් එක හදන්න ඕන වෙනවා තක්කාලි සෝස් අවශ්‍ය ප්‍රමාණයට, චොප් කරගත්ත සුදු ලුණු, කෑලි මිරිස්, ගම් මිරිස් කුඩු, පොල් තෙල්, ලුණු කුඩු, තව අපිට මේකට සීනි ටිකකුත් ඕන වෙනවා. මුලින්ම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්න. තෙල් ටික රත් වේගෙන එනකොට චොප් කරගත්ත සුදු ලුණු ටික එකතු කරගෙන රන්වන් පාට වෙනකම් බෙද ගන්න. දැන් ඔයාලට පේනවා ඇති පාට වෙනස් වෙනවා. එතකොට කෑලි මිරිස් ටිකයි ගම් මිරිස් ටිකයි එකතු කරගෙන කලවම් කරගන්න.
දැන් අපි මේකට ලුණු ටිකකුත් දාගන්න ඕන. දැන් මේකට තක්කාලි සෝස් ටිකත් එකතු කරගන්න. තියෙනව නම් සෝයා සෝස් ටිකකුත් දාගන්න පුළුවන්. දැන් මේකට සීනි මේස හැන්දකුත් එකතු කරගෙන හොඳින් කලම් කරගන්න ඕන. දැන් අපේ පීසා සෝස් එක හරි. මේ තියෙන්නේ අපි හදාගත්ත පීසා සෝස් එක. අපි දැන් බලමු ටොපින් එකට මොනවද ඕන කරන්න කියලා. මේකට ඔයාලට කැමති දෙයක් අරගන්න පුළුවන්. මම මෙතන අරගෙන තියෙනවා සොසේජස් පෙත කපලා චුට්ටක් බෙදගෙන. තව කුකුල් මස්. ඔයාලට මේක බෙදගෙන උනත් අරගන්න පුළුවන්. තව මම මෙතන අරන් තියෙනවා රවුමට කපාගත් ලුණු, පෙත කපාගත් තක්කාලි, ඒ වගේම ග්‍රේට් කරගත්ත මොසරෙලා චීස්. දැන් අපි පීසා එක හදන්න පටන් ගමු. මේ තියෙන්නේ පැය 3ක් විතර පිපින්න තියාගත්තු පීසා ඩෝ එක. දැන් ඔයාලට පේනවා ඇති මේක හොඳටම පිපිලා තියෙනවා. දැන් අපි මේක විනාඩි 10ක් විතර හොඳින් නීට් කරන්න ඕන. අපි දැන් මේ පීසා ඩෝ එක බන් එකක් විදියට හදාගෙන පොඩි කෑලි වලට කපා ගන්න ඕන. දැන් අපි කපාගත්තු එකකින් කෑල්ලක් අරගෙන බෝලයක් විදියට හදා ගන්න ඕන. මේ තියෙන්නේ මම එහෙම හදාගත්ත පිටි බෝල ටික. දැන් පිටි බෝලයක් අරගෙන ඒක ලෑල්ලක තියලා තුනී කරගන්න ඕන. ලෑල්ල එලෙනවා වගේ නම් ඔයාලට පුළුවන් තෙල් ටිකක් ගා ගන්න. අපි තුනී කරගත්ත පීසා රොටිය අපි පීසා හදාගන්න පෑන් එකට දාගන්න ඕන. දැන් මේ පීසා රොටිය උඩ මේ විදිහට සිදුරු විද ගන්න ඕන. ඔයාලට පුළුවන් කෑරප්පු අකුණක් පාවිච්චි කරන්න. දැන් මේක උඩින් අපි හදාගත්තු පීසා සෝස් එක තවරා ගන්න ඕන. ඔයාලට කැමති විදිහට ටොපින් එක මේ විදිහට දාගන්න පුළුවන්. දැන් අපි පිලිසක බේක් කරගන්න ඕන. දැන් මේ පෑන් එක ලිපේ තියලා පියනකින් වහලා අඩු ගින්දරේ විනාඩි 10ක් 15ක් විතර බේක් කරගන්න.
ඉතින් මේ තියෙන්නේ මං හදාගත්තු රසවත් මිනි පීසා. ඉතින් ඔයාලටත් පුළුවන් මේ වගේ හදලා රස බලන්න. මේ වගේ රසවත් වීඩියෝ බලන්න කැමති නම් cook with Gimhani YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න.